සත්තු කියන්නේ ඉතින් එක්තරා විදියක බැඳීමක් නේද? සුරතන් සතුන් කියන්නේ ඉතින් මේ හැම දෙයකින්ම අයින් වෙලා ඉන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. අද අපි අපේ මාළු ටැංකියේ සේදුවා සෝදලා මේ වෝටර් ෆිල්ටර් එකයි මේ ඔක්සිජන් ෆිල්ටර් එකයි අපේ ඉන්නේ මාළු දෙන්නයි ඉතුරු වෙලා ඒ දෙන්නයි තියලා මේ කොම සෝදලා තියෙන්නේ අපි දැන් මේක එක්කෙනෙක්ට දෙන්න යන්නේ මේක ඇතුලේ තිබුණා ගල් ඔක්කොම ඒව සෝදලා වෙනම අයින් කරලා අරන් තියලා තියෙනවා ඉතින් මෙයාලා දැන් තව ටික වෙලාවයි අපිත් එක්ක ඉන්නේ කමන්නේ මෙයාලා අපිට වඩා හොඳට බලා ගන්න කෙනෙක් අරන් යයි සහ අපි බැඳීමකින් ඉදහස් වෙනවා කිනාපු දවසේ ඉඳලා මෙයා තමයි හිටියේ ස්කැවෙන්ජර් අපිට සතුට ගෙනල්ලා දුන්නා ඉතින් ඉන්නකම් ස්තුතියි ඉතින් ඔයගොල්ලන්ට